අද මම ඔයාලට පෙන්වන්න යන්නේ පීසා ඩෝ එකක් හරි විදියට කොහොමද හදාගන්නේ කියලා. මේ විදියට රස පීසයක් හදාගන්න මුලින්ම අපි ඩෝ එක හදාගන්නේ කොහොමද කියලා දැන් බලමු. දැන් අපි බලමු ඩෝ එක හදන්න අවශ්‍ය කරන දේවල් මොනවද කියලා. white flour, normal flour ඔයාලට ගන්න පුළුවන් කිලෝ එකක්. ice water 550 ml, fresh milk 50 ml, white sugar 20 gram 20ක් තමයි මම ගන්නෙ. රෙසිපි එකට අවශ්‍ය ප්‍රමාණය. salt gram 20යි, yeast gram 2ක් තමයි අවශ්‍ය. ඊළඟට olive oil මිලිලීටර් 50ක්. දැන් අපි බලමු ඩෝ එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි ෆ්ලාර් ටික එකතු කරගන්නවා බෝල් එකකට. ඉන්පසු yeast ග්‍රෑම් 2ක්, salt ග්‍රෑම් 20ක්, sugar ග්‍රෑම් 20ක්, fresh milk මිලිලීටර් 50ක්, olive oil මිලිලීටර් 50ක්, දැන් අපි මේ ටික හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. මේ විදිහට හොඳින් මිශ්‍ර කරගෙන ඊට පස්සේ අපි අයිස් වතුර එකතු කරගන්න ඕනේ මිලිලීටර් 550ක්. කිලෝ එකට ඇති වෙන ප්‍රමාණයට 550ක් තමයි කිලෝ එකට ඇති වෙන්නේ. දැන් අපි මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. මේ ආකාරයට හොඳින් විනාඩි 10ක් පමණ ඩෝ එක හොඳින් මිශ්‍ර වෙන තුරු මේ විදිහට අනා ගන්න ඕනේ. ඩෝ එක හොඳින් මිශ්‍ර වුණාට පස්සේ අපිට පේන හොඳ ෆිනිෂින් එකක් ඩෝ එකේ. අපිට එතකොට පේනවා ඩෝ එක හොඳින් ඇනලා ඇති කියලා. ඒ ප්‍රමාණයට වෙනකන් මිශ්‍ර කරගන්න ඕනේ. මම අද ඔයාලට පෙන්වන්නේ පීසා ඩෝ එකක් හදන හැටි. ඉස්සරහදී මම වීඩියෝ එකකින් අරන් එන්නම් පීසා සෝස් එකක් කොහොමද හරි විදියට හදන හැටි, පීසා වර්ග හරි විදියට හදන හැටි වීඩියෝ වලින් අරන් එන්නම්. channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. මේ විදියට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. දැන් මම ඩෝ එක අනාගෙන ඉවරයි. ඔයාලට පේනවා ඩෝ එක ලස්සනට ෆිනිෂින් එකට තියෙනවා.
හොඳින් ඇනුවට පස්සේ මේ විදිහට තමයි අපිට පේන්නේ ඩෝ එක ලස්සනට ෆිනිෂින් එකට තියෙනවා soft එකට දැන් අපි යන්නේ එක පීසා එකට ඇති වෙන ප්‍රමාණයට කපා ගන්න මේකෙන් පීසා 8ක් පමණ හදා ගන්න පුළුවන් මම එක ඩෝ එකකට ග්‍රෑම් 250යි ගන්නේ මේ විදිහට ග්‍රෑම් 250 කෑලි වලට කපලා තියා ගන්නවා මේ ඩෝ එක ඔයාලට ඕන නම් දවස් 3ක් පමණ චිලර් එකේ තියා ගන්නත් පුළුවන් මේ විදිහට කෑලි වලට කපා ගන්නවා ග්‍රෑම් 250 අද මම ඔයාලට කියලා දුන්නේ පීසා ඩෝ එකක් කොහොමද හරි විදියට හදාගන්නේ කියලා මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා මේ වගේ වීඩියෝස් වලට කැමති නම් මාව subscribe කරලා තියාගන්න පීසා ඩෝ 8ක් විතර අපි හදාගත්ත කිලෝ එකක ෆ්ලාර් වලින් අපි මේ විදිහට ලස්සනට බෝල කරගෙන බලන්න හොඳට මික්ස් වුණාට පස්සේ soft එකට ලස්සනට තියෙනවා ඩෝ එක ලස්සනට soft එකට තියෙනවා ඊළඟ වීඩියෝ එකෙන් මම අරන් එන්නම් පීසා සෝස් එක හරි විදියට කොහොමද අපි හදාගන්නේ කියලා ඊළඟ වීඩියෝ වලින් මම ඔයාලට පෙන්නන්නම් පීසා වර්ග කොහොමද අපි හදාගන්නේ කියලා දැන් අපි පීසා ඩෝ එක හදාගෙන ඉවරයි මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා පීසා ඩෝ එකක් හරි විදියට කොහොමද අපි ගෙදරදී හදාගන්නේ කියලා වීඩියෝ එක හොඳයි නම් BSK channel එක subscribe කරලා තියාගන්න